සාදරයෙන් පිළිගන්නවා EDU YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ අපි කතා කරන්න යන්නේ රාස්ටර් එහෙම නැත්නම් වෙක්ටර් ග්‍රැෆික් වලට ඔයගොල්ලෝ දන්නවා Adobe වල තියෙනවා Illustrator ඒ වගේම Photoshop. ඉතින් මේ Photoshop සහ Illustrator වෙනුවට Linux වලදී අපි භාවිතා කරන GIMP. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ GIMP කියන software එක. එහෙම නැත්නම් මේ රාස්ටර් නැත්නම් වෙක්ටර් ග්‍රැෆික් වලට භාවිතා කරන GIMP කියන software එක කොහොමද Linux වලට step by step install කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් තාම අපේ YouTube channel එක එකතු වෙලා නැත්නම් තුමාට subscribe button ඔබලා ඊළඟ දින bell icon ඔබන්න ඉස්සරහට දාන වීඩියෝස් ඔයාලටම ගෙන්න ගන්න. සුපුරුදු පරිදිම ටර්මිනල් එක ඕන් කරගෙන ඉවරලා apt එක අප්ඩේට් කරගන්නවා. ඉතින් ෆැල්ට් පැක් කරහා GIMP install කරගන්න හදනවා. හැබැයි ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ආණ්ඩයක් එකක් ඇවිල්ලා තියෙනවා ෆැල්ට් පැක් install කරලා නැහැ කියලා. ඉතින් ඒ හින්දා ඔයගොල්ලෝ අලුතෙන් Linux install කරපු කෙනෙක් නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ෆැල්ට් පැක් කියන එක install කරගන්න ඕනේ. හරි මම දැන් මුලින්ම ෆැල්ට් පැක් install කරගන්නවා. ඉතින් අද වීඩියෝ එකට අදාළව තියෙන සියලුම කමාන්ඩ් ටික පිළිවෙලට මම පස් කමෙන්ට් එකේ පින් කරලා තියන්නම් ඔයගොල්ලන්ට ඒ හරහා අදාළ කෝඩ් ටික ගන්න පුළුවන් වෙන්න. ඉතින් මම apt library ට දැන් ෆයිල් පැක් කියන ඇප්ලිකේෂන් එක ඇඩ් කරගන්නවා. මම ආයෙමත් apt library අප්ඩේට් කරගන්නවා. ඉතින් මම දැන් GIMP install කරන්න අදාළ link එක ලබා දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න බලන් එකින් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඒ වගේම ඩවුන්ලෝඩ් වුණායින් පස්සේ එකින් එක ටික් වෙනවා. ඉතින් මේක ඩවුන්ලෝඩ් වෙන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. දැන් නම් මම මේක 20 ගුණයක් ස්පීඩ් කරලා තමයි මේ තියෙන්නේ. හරි දැන් අපි GIMP software එක ඕපන් කරමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් GIMP software එක හරියාකාරව වැඩ කරනවා කියලා ඉවරලා. ඊට පස්සේ ඔයාගේ කම්පියුටර් එක රීස්ටාර්ට් කරන්න. රීස්ටාර්ට් කරායින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් GIMP icon එක මේ විදිහට. ඉතින් තාමත් ඔයා අපේ YouTube channel එකට එකතු වෙලා නැත්නම් ඔයාලා subscribe button එක ඔබලා ඒ ළඟම තියෙන bell icon ඔබන්න ඉස්සරහට අපි දාන videos ඔයාලටම ගෙන්න ගන්න. අපි EDU අලුත් වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු.